මේකේ තුනම එකට පෑගුවොත් ස්ක්‍රීන්ෂොට් එකක් වදිනවා ඇතිනේ. ආ ඔය වැන්දම දෑ සීට් එක ඉස්සරහට ගන්නවා. සීට් බෙල්ට් එක දාගන්නවා. හ්ම් හ්ම් හ්ම්. ක්ලච් එක බාගනවා. මගේ කකුල නෙවෙයි ගෑණියේ ඔය ක්ලච් එක පාගනවා. මේ මොන පැත්ත එකද සර්? ඔය වම් පැත්ත එක, වම් පැත්ත එක. ක්ලච් එක අඩියට පහගලා ගියර් එකෙන් එකට දාලා හිමීට දැන් ක්ලච් එකෙන් කකුල උඩට ගන්නවා. දැන් රේස් එක දෙනවා. රේස් එක, රේස් එක. රේස් එක දෙනවා. ඔය තමුසෙට කන් ඇහෙන්නේ නැද්ද? ඒ ගෑණියේ ක්ලච් එක උඩ තමුසෙ නටනවද? ඒ තමුසෙට නම් ජීවිතේට වාහනයක් පදින්න වෙන්නේ නෑ. මෝඩ ගෑණි. අනේ මේ ඔයි ක්ලච් එක උඩ නටන්න තමුසෙ හිතුවද මේ පැඩල් එක අස්සේ ඩීජේ එකක් ගහනවා කියලා? අනිත් එක රේස් එක දෙන, රේස් එක දෙන ගානේ තමුසෙගේ රේස් එක මං සාක්කුව අස්සේ දාගෙන නෑ ඔයි. ගිහින් අහගන්නවා රේස් එක කොහෙද කියලා තමුසෙ නැති වෙලාවට තමුසෙලා ගෙට රිංගන එකාගෙන්. ඌ නම් දන්නවා ඇති රේස් එක කොහෙද කියලා. මෙතන මේ අපිට මහ ලොකුට සද්ද දාගෙන හිටියට අපි නොදන්න බෑ. තමුසෙ තමුසෙලා ගෑණිගෙන් කර කැවිල්ල.